ආයිබෝවන් රුචි ෆුඩ්ස් තුලින් සාදරයෙන් ඔයගලන්ව පිළිගන්නවා. හැමදාම වගේ මම ඔයගලන්ට නිවසට අරගෙන එන්නේ වෙනස් රස වලින් වෙනස් විදියෙන් දේශීය ආහාරයට ගිය ආහාර. දේශීය දේවල් වලින් හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන් ආහාර තමයි මම ඔයගලන්ගේ නිවහනට ගෙනෙන්නේ. අදත් ඒ වගේ රෙසිපි එකක් මම සොයාගත්තා. මම සෑම විටම මගේ ගෙදර හදන මගේ දරුවන්ට දෙන ආහාර සමයි ඔයගලන්ට ඉදිරිපත් කරන්න මම සූදානම් කරගෙන එන්නේ. අද මම හදන්නේ චිකන්. චිකන් කිව්වම ඔයගොල්ලෝ බලනවා හැමදාම එකම විදියට උයනවා, බදිනවා. එහෙම නැත්නම් අපි පිට තැනකින් ගෙදරට ගෙනල්ලා කනවා. එකම රහට හුරු වෙලා එකම විදියට තමයි අපි චිකන් ආහාරයට ගන්න. හැබැයි මේ රෙසිපි එකට ඔයගොල්ලෝ බැලුවොත් හරිම රසවත්, ඒ විදිහට ලේසියෙන්ම හදා ගන්න පුළුවන් ගෙදර තියෙන අපේ දේශීය අමුද්‍රව්‍ය වලින්. අපි එහෙනම් පමා වෙන්නේ නැතුව කොහොමද මේ ලේසි රෙසිපි එක හදන්නේ කියලා බලමු. මොනවාද අවශ්‍ය අමුද්‍රව්‍ය? මේකට ඊටාම ලේසි අමුද්‍රව්‍ය තමයි ගෙදරින්ම හොයාගන්න පුළුවන්. අපේම දේවල් වලින් තමයි මම හදන්න සූදානම් කරගෙන ආවේ. ප්‍රධාන වශයෙන්ම කුකුල් මස්. මෙතන චිකන් තියෙනවා ග්‍රෑම් 250ක් විතර. ඔයගලන්ට අවශ්‍ය විදිහට කපා ගන්න පුළුවන්. මම මෙතන චිකන් ලෙග්ස් තමයි අරන් තියෙන්නේ. ඔයගලන් ගෙදර ඔයගල කැමති හැඩයකට කපා ගන්න පුළුවන්. ඒකේ ප්‍රශ්නයක් නැහැ, ගැටලුවක් නැහැ. ඒත් එක්කම ලෙමන් තියෙනවා මෙතන. ලූණු, තක්කාලි, මේකට ප්‍රධාන වශයෙන්ම කරපිංචා, හොඳට තද පැහැයට තියෙන ටිකක් මෝරපු කරපිංචා කොළ තියෙනවා, පොලෙන් ගන්න පුළුවන්. අන්න ඒ වගේ ටිකක් තද පාට කරපිංචා මෝරපුව ටිකක් වැඩිපුර ඕන වෙනවා. කොත්තමල්ලි කොළ, බටර්. එතකොට මෙතන මී කිරි තියෙනවා. මී කිරි තේ හැඳි දෙකක් විතර තියෙනවා. ප්‍රධාන වශයෙන්ම මේකට අබ කුඩු ඕන වෙනවා. ඔයගලන්ට පුළුවන් වෙළඳ පොලෙත් තියෙනවා ඊටාම අඩුයි. එහෙම නැත්නම් අබ කුඩු අබ ගෙනල්ලා හොඳට බ්ලෙන්ඩර් එකේ කොටා ගන්නත් පුළුවන්. 3-5 කුඩු මිරිස් කුඩු, ගම්බිරිස්, ලුණු, ඉඟුරු සුදු ලුණු බික් පිටින් තමයි තියෙන්නේ. ඒත් එකම ඔලිව් ඔයිල්. ඔලිව් ඔයිල් නැත්නම් පොල් තෙල් උනත් භාවිතා කරන්න පුළුවන්. ඒකෙත් ගැටලුවක් නැහැ. ඒත් එක්කම ඔයගලන්ට මම මෙතන භාවිතා කරනවා මම චිකන් ටික හොඳට තම්බ ගන්නවා. ඒකට මම රයිස් කුකර් එක තමයි භාවිතා කරන්නේ. ඒකේ කොටසක් තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා. ඔයගලන්ගේ නිවසේ නැත්නම් ඉන්දියාප්ප තම්බන එක උනත් කමක් නැහැ. ඒකේ ඔයගලන්ට හොඳට වාණ්ඩුවේ තම්බ ගන්න පුළුවන් නම් ඒක ගැටලුවක් වෙන්නේත් නැහැ. එතකොට ඒ ටික තමයි අවශ්‍ය වෙන්නේ. පළමුවෙන්ම අපි බලමු කොහොමද චිකන් ටික හොඳට කපා ගන්න කියලා. අපිට දැන් මේක මම බදින්නනේ යන්නේ. මම හොඳට මේක සීසන් කරගන්න මෙහෙම කපා ගන්නවා. ඔයගලන්ට කපන්න අවශ්‍ය නැත්නම් ගෑරපුවක් අරන් හිමින් අනින්නත් පුළුවන්. මේ වගේ හොඳට සීසන් වෙන්න අපේ පහේ ටික අල්ලන විදිහට කපා ගන්න. හොඳට පිරිසිදු කරගත්ත කුකුල් මස් අනිවාර්යයෙන්ම මෙහෙම කපන්න ඕනේ. නැත්නම් ඇතුළට හොඳට ලුණු ඇඹුල් අල්ල ගන්න නැහැ. ඔයගොල්ලෝ බලන්න සමහර වෙලාවට අපි වෙළඳ පොලෙන් ගෙනාම ඇතුලේ තියෙන කුකුල් මස් ටික හොඳට තැම්බිලා නැහැ. අන්න ඒ ගැටලුව තමයි මෙතනදී එන්නේ. ඒ හින්දා හොඳට කපලා බදින කොටත් ඉක්මනට බැදෙනවා. තෙල් ගොඩක් යන්නෙත් නැහැ. ඒ ක්‍රමය භාවිතා කරන්න. හරි. දැන් එතකොට මේ ටික අපි පැත්තකින් තියමු. දැන් අපි මම ගත්තා කරපිංචා. මේ කරපිංචා ටික මම අඹර ගන්නවා. කොත්තමල්ලිත් එක ඉත්තක් වගේ තමයි මම භාවිතා කරන්නේ. මෙතන ප්‍රධාන වශයෙන් මගේ අමුද්‍රව්‍ය වෙන්නේ කොත්තමල්ලි නෙමෙයි කරපිංචා තමයි. එතකොට ඒත් එක්කම ලොකු ලුණු ගෙඩියක් ගන්න. හරි. ලුණු ගෙඩිය කපාලා මම ටිකක් ලොකුවට කැපුවේ. ඒත් එක්කම මම තක්කාලි භාගයක් වගේ වෙන්න කපලා දා ගන්නවා. හරි. ඒත් එක්කම ඉඟුරු ටිකක් යහමින් දාන්න. ඉඟුරු අපේ ශරීරයේ අඟුරයක් නැහැ. ආහාර වලට එකතු කරගත්තම ගොඩාක් හොඳයි, රසවත්. ඉඟුරු ටිකත් මම යොදා ගත්තා. ඒත් එක්කම සුදු ලුණු බික් 5ක් විතර වෙන්න යොදා ගන්න. හරි. එතකොට ඒ ටික මම
දාගත්තා. දැන් ගන්න ඒත් එක්කම දැන් මම මී කිරි ටිකක් අරගත්තා. මී කිරි තේ හැඳි දෙකක් වගේ වෙන්න. එකමාරක් විතර වෙන්න දාගන්නකෝ. හරි. අබ කුඩු. ඔන්න අබ කුඩු තේ හැඳි එකමාරක් වෙන්න තියෙනවා. ඒත් එක්කම පහේ කුඩු 3-5 කුඩු කියලාත් කියනවා. මිරිස් කුඩු ටිකක් එකතු කරගන්න. දැන් මට ඕනේ කොළ පාට වර්ණයක් එන්න. මම ඉතින් මිරිස් කුඩු ගොඩාක් එකතු කරගන්නේ සැර වැඩි වෙන්න. ඔයගොල්ලන්ට සැරි ගොඩාක් ඕන නම් මේ වෙලාවට ඔයගොල්ලන් කොච්චි කරලා දෙකක් වගේ එකතු කරගන්නත් පුළුවන්. ගම්මිරිස් කුඩු තමයි මම එකතු කරගන්නේ. ඔන්න ගම්මිරිස් කුඩු එකතු කරගත්තා. දැන් ඉතින් මේ වෙලාවට අමතක කරන්නේ නැතුව ලුණුත් ඔයගොල්ලන්ගේ රස අනුව යොදා ගන්න පුළුවන්. ගොඩාක් ලුණු කන්නේ නැත්නම් පොඩ්ඩක් වගේ යොදා ගන්න. මගේ රස අනුව ඔන්න මම ලුණු ටිකකුත් එකතු කරගත්තා. දැන් මේ ඔක්කොම මිශ්‍රණය ඔන්න මම දාලා තියෙන්නේ. දැන් මම හොඳට මේක අඹර ගන්නවා. හරි. දැන් මේක අඹරගෙන. හරි අපි දැන් විවෘත කරලා බලමු කොහොමද කියලා අපේ මිශ්‍රණය. මේ බලන්නකෝ ගොඩාක් කොළ පාටට සදට ඇවිල්ලා තියෙනවා. මොකද මම ගොඩක් කරපිංච යොදාගත්ත හින්දා. දැන් මේකට ඔක්කොම අවශ්‍ය අමුද්‍රව්‍ය ටික මම යොදාගෙන තියෙන්නේ. ලුණු යොදාගත්තා. හරි. දැන් බලන්නකෝ මේ වගේ හොඳට ඝනකම් මිශ්‍රණයක් තමයි ඇවිල්ලා තියෙන්නේ. මම දෙහි ගෙඩිය භාගයක් වගේ වෙන්න අරගෙන මේකට මිරික ගන්නවා. අපේ දේශීය ගොඩාක් කැමති ලුණු ඇඹුල් රසට හොඳට කටට සැරට ආහාරයට ගන්න දෙහි ටිකක් එහෙම ආවම හොඳට රසයි. ඔන්න මම දැන් ඉතින් මේ මිශ්‍රණය හොඳට කලවම් කරනවා. හරි මේ තියෙන මේ බලන්නකෝ මේ වගේ මිශ්‍රණයක් තමයි තියෙන්නේ. හරි. දැන් මම ඔන්න චිකන් ටික ගත්තා. දැන් මම හදන්නේ මේ හොඳට මේ මගේ මිශ්‍රණය මේ චිකන් වල දවට ගන්න. අර මං කපපු තීරු වල ඇතුළට වෙන්න හොඳට දවට ගන්න. දැන් අපි වෙනම එක එක විදේශ රටවලින් එක එකම රෙසිපි වලට හදනවා. අපි උත්සාහ කරන්න ඕනේ අපේම විදිහට අපේම දේවල් වලින් නිතරම ආහාරය හදන්න. මේ බලන්නකෝ ලස්සන්ට තියෙනවා හොඳට පහේ ටිකත් මගේ අල්ලලා. දැන් ඉතින් මම මේක එකපාරටම බැදගෙන ආහාරයට ගන්නෙ නෑ. දැන් මම මේක හොඳට මං කිව්වා වගේ ඔයගොල්ලන්ට පෙර පරිදි මේක හොඳට වණ්ඩුවේ තම්බ ගන්නයි යන්නේ. මම දැන් මේ රයිස් කුකර් එකේ මේ කොටසේ මේ ටික තම්බ ගන්න හොඳට මේ මඩු කරනවා. දැන් ආයෙ සැරින් සැරේ ලුණු එකතු කරන්න යන්නත් එපා. දැන් අපි මේ වගේ වෙලාවට ලුණු ආයෙ උඩින් ඉස්සොත් වෙන්නේ කැට කැට වගේ ලුණු ඉහලා කෑම එක කනකොට අමිහිරි රසක් ආහාරය එනවා. අන්න ඒ හින්දා හැමතිස්සෙම එහෙම එකතු කරන්න යන්න එපා. හරි දැන් මේ චිකන් එකත් ඔන්න මේ විදියට තියෙනවා. අර තීරු වල හොඳට ගිල්වන්න. යට කොටසෙත් අන්තිමට දපට. හරි දැන් මේ වගේ ඔක්කොම මම දවට ගත්තා. මගේ තව ටිකක් ඉතුරුයි. ඒ ටිකත් මම උඩින් වගේ ඔන්න මෙහෙම තියෙනවා. හොඳයි දැන් එහෙනම් අපි මේක හොඳට හුමාලයෙන් තම්බ ගමු. හොඳයි මම දැන් මේක හුමාලයෙන් තැම්බෙන්න තිබ්බා. අපි මේක තව විනාඩි 10ක් විතර තියලා බලමු කොහොමද තියෙන්නේ කියලා. ඔව් දැන් බලන්නකෝ විනාඩි 10ක් විතර හොඳට මම හුමාලයෙන් තම්බ ගත්තා. අපි බලමු එහෙනම් කොහොමද කියලා. හොඳ සුවඳකුත් එනවා.
දැන් මේක හොඳට මේ පහේ ටික හොඳට අල්ලලා කුමාලෙන් තැම්බිලා තියෙන්නේ. දැන් මම හදන්නේ මේ ටික හොඳට ෆ්‍රයි කරලා ගන්න. හොඳයි අපි එහෙනම් ලිප දල්වමු. මම බටර් ටිකක් පළමුවෙන්ම යොදා ගන්නවා. උගලන්ට පොල් තෙල් භාවිතා කරන්නත් පුළුවන්. ඒත් එක්කම අපි මේ චිකන් ටික වෙනම අයින් කරගමු. දැන් බටර් ටික හොඳට උණු වෙගෙන එනවා. එතකොටම තමයි මම එකතු කරන්නේ. ඔන්න චිකන් ටික අර හුමාලෙන් තම්බගත්ත චිකන් ටික ඔන්න දැන් මම එකතු කරනවා. දැන් අපිට මෙහෙම තියෙන්නේ මේ ටික හොඳට ෆ්‍රයි කරලා ගන්න. ඔයගලන්ට මේ වෙලාවට ඔලිව් ඔයිල් ගෙදර තියෙනවා නම් විතරක් පොඩ්ඩක් උඩින් දාන්න. ටිකක් රසවත් ඔලිව් ඔයිල් එනකොට. ඒකත් අවශ්‍යම වෙන්නේ නැහැ. හරි. හොඳයි ඒක ෆ්‍රයි වෙන අතරතුර අපි ලුණු ගෙඩියක් කපා ගමු ගානිෂ් එකට. හොඳට සුවඳකුත් එනවා. ලෙමන් එකක් කපා ගමු. ඒ ගමම්ම ඔයගොල්ලෝ හිමින් සීරුවේ අනිත් පැත්තත් හොඳට පැත්ත හරවලා බැද ගන්න. මං හිතනවා ඔයගොල්ලන්ට මේක අලුත් අත්දැකීමක් වෙයි කියලා. අන්තර්ජාලයේ කරපිංචා දවටලා මේ විදියට හදලා තියෙන්නේ ප්‍රථම අවස්ථාව. මේ ක්‍රමයට මගේ ක්‍රමයට හිමින් සීරුව අපි ගොඩාක් ගින්දර වැඩ කරලා පුච්ච ගන්න නැතුව ගොඩක් පිච්චුනොත් එම කර රසක් එන හින්දා ටිකක් ගින්දර අතුරු කරලා එහෙම මද ගින්නේ වගේ වැදගමු. බලා පැත්තවල් අනිත් පැත්තට මේ පැත්තට පෙරලා බැද ගන්න. මේක ගැඹුරු පෙලේ බැද ගන්න යන්න එපා. මේ වගේ බටර් ටිකක් හරි පොල් තෙල් හරි ටිකක් දාලා හිමින් සීරුවේ මේම බැද ගත්තම රසයි. ගැඹුරු තෙලේ බැද ගත්තම වෙන්නේ අර අපි දවට ගත්ත මිශ්‍රණය ඒක නැති වෙලා යනවා තෙල් ගතිය හින්දා. මේ වගේ ඒ පැත්ත මේ පැත්ත දවටිමින් බදින්න. හැම වෙලේම මේ වගේ චුට්ටක් තම්බලා හුමාලෙන් තම්බලා වගේ චිකන් ටික ගත්තම අපිට බය නැහැ. අමු වෙන්නේ නැහැ. නැත්තම් මැද අමු වෙලා රෝගී වෙන්නත් පුළුවන්. ඒ හින්දා හැමතිස්සෙම බලා ගන්න ඕනේ අපිට අමුෙන් කන්න නැතුව ටිකක් තම්බලා කරලා බැදලා ගන්න. වගේ හැම පැත්තම පෙරලා මම ඉස්සෙල්ලා කිව්වා වගේ ගොඩාක් සැරගතිය අවශ්‍යයි ඉන්නවා නම් අර මිශ්‍රණයට කොච්චි ටිකක් දාන්න. මිරිස් කුඩු දානවට වඩා කොච්චි ටිකක් දැම්මොත් සැර වැඩි රසයි. හොඳයි එහෙනම් දැන් ප්‍රමාණය හරි රන්වන් පාට වෙලා හොඳ මිශ්‍රණය අල්ලලා හොඳ සුවඳකුත් තියෙනවා. දැන් අපි මේක බාගමු. බලන්නකො තෙල් ටිකක්වත් නැහැ. ඔක්කොම චිකන් වල අර දවටණේට හොඳට උරාගෙන තියෙන්නේ. හොඳයි. අපි එහෙනම් ගානිෂ් එකකට ගිහිල්ලා එමු. බලන්න ඔයගලන්ට අලුත් චිකන් රෙසිපි එකක් මම ගෙනාවා. රුචි ෆුඩ්ස් තුලින්. මේක මගේම රෙසිපි එකක්. ඉදිරියේදී මගේ වීඩියෝස් බලලා ඔයගොල්ලෝ මොන හරි ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. ඒ වගේම යාළුවෝ අතර මගේ වීඩියෝ ෂෙයා කරන්න.
ඉදිරියේදී අලුත් රෙසිපි තුලින් මම ඔයගොල්ලෝ හමුවට එනවා. ඒ වගේම අමතක කරන්නේ නැතුව මගේ YouTube channel එක subscribe කරන්න. bell icon එක click කරලා තියාගන්න. එතකොට මගේ වීඩියෝස් ඔයගලන්ට නිතරම බලා ගන්න පුළුවන් වෙයි. එහෙනම් මං ඉදිරියේදී හමු වෙන්න ඔයගලන්ව බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ගිහින් එන්නම්. ආයුබෝවන්.